सुपा सुंदर दिनयाक प्रार्थना करनवा आदरणीय ओब सेमट विनश्लोक यूट्यूब चैनल हाय कपिलाई ना आदरणीय ओब सेमट विविध आकार विविध विविध देवल मंगोबट गेनवा मंग वृत्ति योगा उपदेश वर योगी वर एक निमे निशा मगे नमट इसरा मम योगी के दाने मुकद दाने मग उपे मगे लंगट इन लमाई की साली आय कर गानवा मम विवाह के पट दर्व इन हेम के कोट योगी की नम भाविता करें योगी की निके गोड़ा इंदिया निका लंका दल इंदिया ऋषिकेश हरिद्वार इकट गोड़ा लोक अर्थकथन योगी वर कुट घी जीवित गिवानी ने योगी वरिंड योग आश्रम अभी घी जीवित तीन आया मट कोई विला समारा मट आम योगी चामीन के लिए मे मुखद हेतु मग भी मुदल लरगा हमीना मग योग पंत कर मुदल गो मोदल अत पतगानवा काम भोग जीवित कपट तीयनवा इस योगी वो निमे योगी वर एक ज्ञान बल ऋषिकेश हरिद्वार हिमाल ये प्रति समार आश्रम तीन ये कैम निकन देनवा योग निकम उगा मुदल परहरने करें ने ऐसा मम निकम निकम मट कथा करना कट मट दिन पीएचडी का योग संबंध इंदिया विकल मित्र भाविता करें मट उपकम आकर चामी हर चामी से हर के आमंत्रण कर किसी के अट्ठल समाराय आहन योगी चामीन के लिए मट कि मम एक सुमे एक मम वाली साली का योगी वो साली का ऐसा मत कर बुद्ध के बल इन ऋषिकेश इन हिमाल इन हरिद्वार लक्ष तुनाथन वेदंक गील बल अफे योगी वेन से गुड़क मे योग करण आय मस्मालू कैम वाल की नोड़ मतक त्यागा एक नितर लोग प्रश्नार्थ अच्छी मगे हिट तीन प्रश्नार्थ इक तम विशुद्ध लभन नह मत हिटर निर्माण सच्चर मेरव तब हिटिया मम पोल इन हिटिया पोलसी नीति पोलपति वर हिटिया या कोई भीषण संबंध होना या निर्माण मेरे अटे हिटिये इतना जनाधिपति वर हिटिया या निर्माण इध मतक त्यागा निर्माण भीम हर हृदय सौख्य या किसी दिया के सिद्धि न्याय एक बरुणा इन अपित्यक हरिद्वार इन ऋषिकेशियान समहार योग आश्रम मस्मा सत्या उबल कड़ किसी दिया सुधुनून गिरिया पखाने ने एक याकू ओबट ये आश्रम कड़ गि मा उदाहरण बट किया ना शिशी रविशंकर आश्रम आर्ट ऑफ लिविंग मठ दिमनी मुदल तम रुपया तुंदा इन रुपया तुंदा एक मठ गेवन बेरी उना पहुदा गेवन के मठ करुणाकरण के मा अरगन गेला गेट तुम्हें निर्माण साय मतक दिया निर्माण साय की विनसते गुड़ा प्राइवेट निप समार हम इनवा मानव हितवादी आय निर्माण साय अच्छा मे आय लंका तीनो इंडिया तीनो समहार आय हेम नै विशेष इंडिया में योग आश्रम आय हेम नै मतक प्राइवेट निप निर्माश भी बुद्ध देश निर्माश कोई सन्हा कल निर्माश भी बहुत मे कम किसी में दया पास पेन पेन एलो एलो खाण्यप यतकोट रस दूसरा अटगा अलप अलिनकोट गेटनवा गेटनकोट अलिनवा मे हुदर्ट परश्रमिंग तोरा बेरा गो नोट प्रश्न गेटल वर्ट मूड दिन सिधुनो निर्माश भीम थुलाबट निर्माश भीम हुदय निर्माश भीम थुलाबट पोषदायक आहार मे सांदोल प्रश्न अति नोयन पोषदायक आहार वेरा गण पुनः निर्माण से भीम थुलावनटे आरग्यकमेंगर मत उद्देश सदाकमे निर्माण से भीम थुलाव हित रक्षाक इन पुलवाण गेट काट बल कपि बाट काट बलकरण निर्माण से निर्माण से पुलवा एक मैं विशेष अद कथाकरण बलापुर मे मटारा सुमार आमंत्रण इकन ये आमंत्रण निवेदिकल मैं मे कथा वीबटे मैं विशेष मे क्या सुधारण मे विश्व तीन एक देवा विश्व कथाकन भाषा तीन मे विश्व यम यम देवा शक्ति आरक्षा करगण देवा तीन विश्व तीन देवा ग्रहणे करगण देवा तीन एवं वेडिवर्धने कोहेम हिटिया तब हेमोम कमी भौतिक उदर जीवत्न तब विशेष मे लंका मिनसू तीन मिनिया इशा बैसीकल एन मिनिया कारके एन मिनट इशा ये मिनिया गहन मनोहरी करली वर वेला इतनी मदगति ईर्ष्याव वैरे क्रोधे तुरा नोयनता कल अभी जातीयपति हेमदा शीरो बिंदु ओबे ओब अणिता ईर्ष्या करबत्टे बलाबे लोक जनप्रसाद उबत्क यहापत्ता जनप्रसाद कीन के संसारे कुशल लेकिन बट उपसंहत तीन वाणा ये संसारे कुशल
පෙනුම සංසාරයේ කුසල හොඳ කටහඬක් තියෙන ඒක සංසාරයේ කුසල් අපිට භෞතික සැප සම්පත් දුක් විඳලා ඇවිල්ලා අරගෙන ඒක තියෙනවා නම් ඒක සංසාරයේ කුසල හැබැයි ඒක අවබෝධයෙන් ඉන්න ඔබට භෞතික සැප සම්පත් තියෙනවා කියලා අනිමිස සලාපෙලා දාන්න බෑ ඔබට යාන වාහන තියෙනවා කියලා අනිමිස සලාපෙලා දාන්න බෑ මතක තියාගන්න අපි හැමෝම කර්මයේ මත යට වෙච්ච මිනිස්සු ඒ නිසා මතක තියාගන්න පුළුවන් තරම් අනිත්‍යයට යම් කිසි යහපතක් කරලා හොඳින්ම ඇවිල්ලා හොඳින්ම යන්න උත්සාහ කරා විශේෂයෙන් මම මේ දේවල් ඔබ කියන මම මේ දේවල් මේ මම හිතේ ගොඩාක් පල්ලෙහාම අඩිය මම ගැන දන්න මගේ ජීවිත කතාව දන්න මිනිස්සු ගන්නවා පහළම අඩිය හිටියේ මිනිස්සු මම අද ඉහළම අඩියකට මම හිතන විදියට හොඳ තැනක මම ඉන්නවා කාටත් යම් කිසි දෙයක් කරන්න පුළුවන් යම් කිසි දෙන්න පුළුවන් තත්ත්වයක මම ඉන්නවා ඒ නිසා මම මේ භාවිතා කළ අපූර්ව ක්‍රමවේද දැන් ඔබට දිගහරින සූදානම් වෙනවා මගේ ඇම්බිෂන් එකට ආපු නිසා මම ඔබට අද අපූර්ව මන්ත්‍රයක් කියලා දෙන්න සූදානම් වෙනවා මේ මන්ත්‍ර දැන් මේ මම්ම කියන මන්ත්‍ර මම කිව්වට පිළිගන්න එපා ඔබ අන්තර්ජාලයේ පිරික්සලා බලන්න මේ මන්ත්‍ර වල තියෙන ප්‍රබලත්වය උදාහරණයක් මේ ඉස්සර මම කිව්වා ගායත්‍රි මහා මන්ත්‍රය මේකේ ප්‍රබලත්වය ගැන මම කිව්වා ශිව මන්ත්‍රය මේකේ ප්‍රබලත්වය ගැන මම කිව්වා ගරේෂ් මන්ත්‍රය මේකේ ප්‍රබලත්වය ගැන මම කිව්වා අද මම කියන්න යන්නේ මේකත් ලක්ෂ්මී දෙවියන්ට අයිති මන්ත්‍රයක් ශ්‍රීම් බ්‍රිසි මතක තියෙන මේ මන්ත්‍රයේ නම තමයි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි මේ ශ්‍රීම් බ්‍රිසි කියන මන්ත්‍රය හරි ප්‍රබලයි හරි ප්‍රබලයි මේක මම ඉතරක් කියනානේ මේ ඇමරිකාවේ බටහිර ආධ්‍යාත්මික වේදිත් මේක කියනවා කවුරු හෝ නම් මම මේ වීඩියෝ ඔබට එවන්නම් ඔබ ඒක බලලා තවදුරට පරීක්ෂණ කරන්න ශ්‍රීම් බ්‍රිසි මේ ශ්‍රීම් බ්‍රිසි කියන මන්ත්‍රයේ තියෙනවා විශ්වයේ තියෙන අපූර්ව ශක්තියෙන් ඇදලා ගැනීමේ හැකිය ඇද ගැනීමේ හැකියාවක් තියෙනවා ශ්‍රීම් බ්‍රිසි කියන මන්ත්‍රය මේ සඳහා කියනවනම් අපිට කියන මේ රුද්‍රාක්ෂ මාලය මේක රුපියල් 3000 දක්වේ මෙන්න මේ රුද්‍රාක්ෂ මාලයක් ගන්න හරියට වැඩේ කරන්න පුළුවන් එහෙම නැත්නම් අත්වනැගිලි භාවිතා කරලා මේක කරන්න පුළුවන් මේ රුද්‍රාක්ෂ මාලයක් අපේ සෙස්සඳ යෝග නිකේතනයේ විද්‍යාවෙන් ගෙන අපේවා තියෙනවා ගන්නත් පුළුවන් වෙනත් දේවාල තියෙන තැන්වල කොවිඩ් තියෙන තැන්වල තියෙන ඉතින් හොඳට බලලා ගන්න හොඳ මාලයක් ගන්න අරගෙන ඉවර වෙලා 108 උදේ පාන්දර 4:12 5:12 අතර කාලයේ අවදි වෙන්න අවදි වෙලා ඉවර වෙලා මෙන්න මේ මන්ත්‍ර 108ක් කියන්න රැට නිදා ගන්න යනකොටත් මේ මන්ත්‍ර 108ක් කියන්න මම ඔබට කියන මාසෙන් දවසින් ප්‍රතිඵල එන්නේ නැහැ දවස් දෙකකින් ප්‍රතිඵල එන්නේ නැහැ සතියෙන් ප්‍රතිඵල එන්නේ නැහැ සති දෙකකින් ප්‍රතිඵල එන්නේ නැහැ අවම වශයෙන් මේ මන්ත්‍රය ඔබ ගායනා කරන මාස 3ක් ගායනා කරනකොට මන්ත්‍රය සිද්ධ වෙනවා ඔබට සිද්ධ වෙලා ඔබේ ජීවිතයේ යම් යම් ආකාරයේ ඉෂ්ට සිද්ධ නොවන ආකාරයේ දේවල් තියෙනවා නම් ඉෂ්ට සිද්ධ වෙන්න පටන් ගන්නවා මේ අපූර්ව මන්ත්‍රයේ ශක්තියෙන් මේකට කියනවා ශ්‍රීම් බ්‍රිසි දැන් ගොඩක් අය කොමස කියන්නේ අපි දැන් මම මේ කියන එකේ වර්ඩ් එක මේ තිරේ දිස්සෙන සලස්සනවා ශ්‍රීම් බ්‍රිසි කොහොමද කියන්නේ ඔන්න ඔබ මේ අරගත්ත මේක අරගත්ත මේ දකුණු අතර ගන්න අරගෙන ඉවරලා මේ රුද්‍රාක්ෂ මාලේ 108ක් තියෙනවා 108ක් තියෙනවා ඉස්සෙල්ලා මං කියන්නේ සිද්ධි කරගන්න ඕනේ කියලා නිකන් ඔබ කිව්වට අද කිව්වට මේ ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ සිද්ධි කරගන්න ඕනේ අරගෙන ඉවරලා මේ මාලේ අරගන්න මෙතනින් ඔන්න පටන් ගන්න අරගෙන මම පොඩි වාර කීපයක් විතර කියන්නම් බලන්න ඕන බලන්න මම කරන වැඩේ මම ඇස් පියාගෙන මේ මහපටගිරි දබරගිරි තුරු දැරපලා සිසේගිරි දිග හැරලා මේ ආකාරයෙන් ඉඳලා බලන්න මම කියනවා ශ්‍රීම් බ්‍රිසි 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 මේ ආකාරයට කියනවා කියන බලමේ පාලට යනවා ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි වරදින්න 108ක් කියන්න පුළුවන් එහෙම නැත්නම් මේ රුද්‍රාක්ෂ මාලයක් සොයා ගන්න අපහසු නම් ගන්නවා මේ විදිහට තියා ගන්න ඕබ තියාගෙන මේ බලන්න මගේ අත් දෙක තියා ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි පහයි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි 10යි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි ශ්‍රීම් බ්‍රිසි අනේ ආකාර එක දිගට 108ක් හදා ගන්න පුළුවන් නමුත් ඔබේ හිතේ එහෙම ගියොත් ඒක වෙනස් වෙන නිසා තමයි රුද්‍රාක්ෂ මාලයක් කරන්ම ශ්‍රීම් බ්‍රිසි කියන්න උදේ 108ක් කියන්න රැට නිදා ගන්න වෙලාවේ ඇඳේ හරි පුටුවේ හරි වාඩි වෙලා 108ක් කියලා විශ්ව ස්තුති කරලා නිදා ගන්න මාස 3ක් යනකොට ඔබේ ජීවිතයේ
වෙනස්ම පැතිකඩවලට යොමු වෙනවා. වෙනස්ම වෙනස් යහපත් දේවල් ඔබේ ජීවිතය ආකර්ෂණය කරගන්නවා, ලස්සන වෙනවා. තරුණත්වන එක පැත්තේ ඒගොල්ලෝ කියන ආකාරයට අමතරව health, wealth and happiness මේ ඔක්කොම ඔබ වෙලා ගන්නවා. එතනම් ස්විම් බිසි කියන මන්ත්‍රය ගායනා කරන්න කියලා යෝජනා කරන ගමන් සමු ගැනීමට අවසරයි. ආදරය ඔබ සැමට. ස්තුතියි, ස්තුතියි, ස්තුතියි.